උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. කලතර හෝටලයක ඉහළ මහලකින් වැටි මියගිය දාසය හැවිරිදි පාසල් සිසුවියගේ මරණය සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටින සැකකරුවන් සිවුදෙනා අද දින දැඩි ආරක්ෂාවන් මැද්දේ කලතර මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත රැගෙන ආවා. සැකකරුවන් අතර මියගිය සිසුවිය හෝටලයට රැගෙන ගිය තරුණ යුවළ හෝටලයේ හිමිකරුගේ බිරිඳ සහ ප්‍රධාන සැකකරුගේ රියවුතුරා ලෙස සිටි පුද්ගලයාද වෙනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ද ක්‍රියාත්මක කරන්න.